සුබ දවසක් වේවා හැමෝටම. ඉතින් අද අච්චාරු YouTube channel එකකින් මම ආවේ ටිකක් වෙනස් විදිහකට. මම හිතනවා මේ වගේ වීඩියෝස් හදාගන්න ඔයත් කැමති වෙයි කියලා. අනිවාර්යෙන් අපේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරලම තියාගෙන ඉන්න. ඊළඟ වීඩියෝ එක දැම්ම ගමන් ඕගොල්ලන්ට බලන්න පුළුවන්. අපේ කලින් වීඩියෝස් උත් බලන්න අමතක කරන්න එපා. ඒ වගේ Premiere Pro සහ AI use කරලා හොඳ වීඩියෝ content නිර්මාණය කරගන්නේ කොහොමද කියලා දීලා තියෙනවා.